ඉතින් හැමෝම හොයන දෙයක් තමයි මේ දවස්වල අලුතෙන් ලිස්ට් වෙන coins buy කරන්නේ කොහොමද? ඉතින් අලුතෙන් ලිස්ට් වෙන coin සාමාන්‍යයෙන් Binance එකේ රිලීස් වෙන්නේ නැහැ. මොකද Binance එකට සාමාන්‍යයෙන් ගන්නේ coin එකක් ලිස්ට් වෙලා කාලයක් ගියාම අතකොට coin එක ෆන්ඩමෙන්ටල් පැත්ත බලලා ඒ වගේ ගොඩාක් දේවල් බලලා තමයි Binance එකේ ලිස්ට් වෙන්නේ. ඉතින් ගත්තොත් එහෙම අන්තිමේටම තමයි Binance එකේ ලිස්ට් වෙන්නේ. ඉතින් ඒ වෙද්දී අපිට ගන්න දින opportunity එක මිස් වෙලා. මොකද හොඳ අලුත් coin දෙනවා. ඒක මුලදීම ගත්තොත් තමයි හොඳ value එකකට අපිට ඒක sell කරගන්න පුළුවන්. ඉතින් මේ වගේ coins තියෙන ඇත්තටම Binance එකේ නෙවෙයි අනිත් exchange වල. ඉතින් මේ coins ඔයාලා buy කරන්න ගියාම ඔයාලට එන පළවෙනි ප්‍රශ්නේ තමයි ඒ coins buy කරන්න අදාළ USDT කොහොමද අනිත් exchange වලට දාගන්නේ කියලා. ඉතින් ඔන්න ඒකට solution එකක් මේ වීඩියෝ එකෙන් ගෙනල්ලා දිනවා. අපි බලමු කොහොමද Binance එකේ ඉඳන් අනිත් exchange වලට USDT transfer කරන්න කියලා. හරි අපි අද කතා කරමු Binance එකෙන් වෙනත් exchange එකකට කොහොමද USDT හෝ වෙනත් altcoin හෝ Bitcoin කොහොමද transfer කරගන්නේ කියලා. හරි මුලින්ම ඔයගොල්ලෝ Binance එකේ account එකක් හදාගෙන තියෙන නිසා Binance එකේ මුලින්ම කරගන්න ඕනේ ඔයාලගේ wallet එක select කරන්න. ඉතින් wallet එක select කරනකොට අනිවාර්යයෙන් මෙන්න මේ funding wallet කියන එක select කරගන්න. හරි මොකද funding wallet එකක් කරා තමයි transaction එකක් රිසීව් කරන්න සහ ඩිපොසිට් කරගන්න පුළුවන්. හරි ඉතින් මෙතනදී ඔයාලා Binance එකෙන් වෙනත් exchange එකට සල්ලි හුවමාරු කරන්න යන්නේ. කියන්නේ coin ඩිපොසිට් කරන්න යන්නේ වෙනත් exchange එකකට. ඉතින් එතකොට ඔයාලා වෙනත් exchange එකක් තෝරගද්දි සාමාන්‍ය මම මෙතනින් තෝරගෙන තියෙන්නේ Mexi exchange එක. හරිද? ඉතින් Mexi exchange එකට ගියාට පස්සේ මේකේ තියෙනවා බලන්න ඔයාලගේ මෙතන උඩින්ම මේකෙත් අර සාමාන්‍ය විදිහට Binance එකේ වගේ ප්‍රොෆයිල් එකක් ක්‍රියේට් කරගන්න තියෙන වෙරිෆිකේෂන්ස් දීලා ඩෙන්ටිටි කාඩ් එකකින් වෙරිෆයි කරලා විදියට කරන්න තියෙනවා. ඉතින් හරි මම ගිහිල්ලා ඔන්න බලන්න වොලට්ස් වලට ගියාට පස්සේ මේක වෙනස් වෙලා මෙතන එනවා ස්පොට් කියලා. හරි. එතන පොඩි view එකක් එනවා ස්පොට් කියලා. හරි. ස්පොට් එක සිලෙක්ට් කරලාට පස්සේ ඔන්න එතන එනවා ඊට පස්සේ පොඩි ටැබ් එකක් ආයේ ඩිපොසිට් කියලා. එතන සිලෙක්ට් කරාට පස්සේ තියෙනවා ඩිපොසිට් කියලා. නමුත් ඔයාලට හොයාගන්න බෑනේ ස්පොට් එකටද යන්නේ ෆියුචර් එකටද යන්නේ කියලා. ඉතින් කෙලින්ම ස්පොට් එක සිලෙක්ට් කරාට පස්සේ ඔන්න එනවා මෙතන ඩිපොසිට් කියලා. පේනවා නේද? ඩිපොසිට් කියන එක සිලෙක්ට් කරාට පස්සේ ඔන්න එතන එනවා ඔන්න wallet address ටික. මෙතනදී ඔයාලා USDT නම් transfer කරන්න යන්නේ අනිවාර්යයෙන් crypto coin එක සිලෙක්ට් කරගන්න ඕනේ. හරිද? ඉතින් මෙතනදී BNB, BTC, Ethereum ඒ වගේ එක coins ඔයාලට මේ ඩිපොසිට් කරන්න පුළුවන්. ඉතින් අපි USDT සාමාන්‍යයෙන් ස්ටේබල් coin එකක් නේ ගොඩක්ම රිලීස් කරන්නේ. හරිද? ඉතින් ස්ටේබල් coin එකක් සිලෙක්ට් කරලා මෙතනදී අපි බලන්න ඕනේ ඔන්න transaction process එක කරන network එක මොකක්ද කියලා. හරිද? මෙන්න මේක ගොඩක් වැදගත්. ඉතින් මෙතනදී අපි ගොඩක්ම use කරනවා දැන් Binance through transaction එක කරන. ඉතින් Binance එකෙන් transaction කරන ප්‍රධාන මේ network එක තමයි කියන්නේ ප්‍රධාන ජාලය තමයි transaction process එක කරන BNB smart chain එක. ඉතින් මේ BNB smart chain එක හරහා transaction එකක් කරන විට මේකක වෙන්නේ ඔයාලට පේන ඇති මෙතන BSC හරි BEP20 කියන concept එක තමයි අපි use කරන්න ඕනේ. ඔන්න බලමු අපි BNB smart chain එකේ BEP20 transaction concept එකට ගියාම ඔයාලට මෙන්න පෙන්නනවා QR code එකත් එක්ක ඔයාගේ wallet address එක කියන්නේ public key එක මේ පෙන්නන්න. හරිද? මෙන්න මේ key එක ඔයාලා අනිවාර්යයෙන් වැදගත්. මොකද හැම transaction එකක්ම ඒ වෙනද වෙනත් exchange එකට රිලීස් කරනවා නම් මෙන්න මේ BSC හරි format එක. කියන්නේ Binance smart chain එකේ format එකෙන් රිලීස් කරනවා නම් මෙන්න මේක තමයි ඔයාගේ wallet address එක වෙන්නේ. හරිද? ඉතින් ඒ වගේම මෙන්න මෙතන සාමාන්‍ය මෙතන තියෙන wallet address එකට වඩා වෙනස් වෙනවා සාමාන්‍යයෙන්. හරිද? ඔයාලගේ හදන account එකට අදාළව තියෙන account එකේ තියෙන wallet address එක තමයි මෙතන verify වෙන්නේ. ඊට පස්සේ ඔයාලා මෙන්න මේක එතන තියෙන පොඩි clip එකක් තියෙනවානේ. අන්න එතනින් copy කරගන්න පුළුවන්. එක එකපාරක් select කරගන්න. හරි. select කරාට පස්සේ ඔන්න අපිට ආපහු Binance එකට යන්න පුළුවන්. ඉතින් Binance එකේ ගියාම මං කියන්නේ funding wallet එකේ යන් තියෙන්නේ කියලා. ඉතින් ඔන්න funding wallet එකේ තමයි දැන් Binance එකේ ඉන්නේ. හරි. ඉතින් Binance එකේ funding wallet එකේ ඔයාලා අනිවාර්යෙන් deposit නෙමෙයි යන්න ඕනේ withdraw කියන එකට. හරි. මතක තියාගන්න withdraw කියන එක තමයි යන්න ඕනේ. හරි. withdraw කියන එකට ගියාට පස්සේ Binance එකේ අපි බලමු මොකද්ද වෙන්නේ කියලා. හරි. withdraw එකට ආවට පස්සේ මෙතනින් පෙන්නනවා ඔයාලට coins. හරිද? මෙතන දැන් අපි transfer කරන්න යන්නේ මොනවද? USDT coin එක. හරිද? USDT coin එක මෙතන select කරගන්න පුළුවන්. උඩින් type කරලා search bar එකේ. හරි. ඊට පස්සේ ඔන්න USDT coin එක එනවා.
ආවට පස්සේ ඔයාට මතකයි අපි දැන් සිලෙක්ට් කරමු network එක. හරි. ඉතින් මෙතන network එක අනිවාර්යයෙන් සිලෙක්ට් කරගන්න ඕනේ. මෙතන අහලා තියෙනවා BNB network withdrawal suspended කියලා can be processed another alternative networks. හරිද? එතකොට මේගොල්ලන්ගේ suspend කරලා තියෙන අර BUSD කියන format එකෙන් transaction කරනවා නම් විතරයි. හරිද? අපි බලමු මෙතන select කරලා මොනවද තියෙන format කියලා. මෙතන තියෙනවා Tron වලින් BSC දැන් අපි මතකයිනේ BEP20 concept එක. ඒක available. දැන් අපි බලමු මොකද prohibit කරලා තියෙන්නේ. ඒ කියන්නේ නවත්තලා තියෙන්නේ, suspend කරලා තියෙන්නේ. මේදී BNB Bitcoin chain. ඒ කියන්නේ Bitcoin chain එකේ තමයි transaction එක suspend කරලා තියෙන්නේ. මේ ඔයාලට මේ transaction එක කරන්න බෑ. මේ ආකාරයෙන්. එතකොට ඒ BNB එකේ BEP2 concept එක තමයි network එකේ suspend වෙලා තියෙන්නේ. නමුත් BEP20 කියන concept එක available. ඔයාලට හොඳම වැඩේ තමයි මෙන්න මේ ක්‍රමේ යවන්න එක. ඉතින් බලන්න මෙතන network එක select කරාට පස්සේ ඔන්න එක දීලා තියෙනවා විනාඩි 3ක් ඇතුළත approve වෙනවා කියලා. ඒ වගේම මෙන්න මේ වගේ message එකක් එනවා. මොකද්ද මේ අහලා තියෙන්නේ? ඉතින් network එකේ BSC ඔයා select කරගන්න තියෙන network එක හරිද? ඒක verification හරිද කියලා තමයි අහලා තියෙන්නේ. ඒ වගේම ඔයා දැන් Mixi exchange එකකින් run කරන්න හදන්නේ. Mixi exchange එකේ wallet address එක ඔයා හරියට අරගෙන තියෙන්නේ. ඒ ටික තමයි තියෙන්නේ. ඔයා ඒක ඔයා අනිවාර්යෙන් දැනගත යුතු කරුණක්. ඉතින් හරි අතන ඔයාලා copy කරගත්තා නම් wallet address එක හරියට මෙන්න මේක yes I am sure කියන එක select කරන්න පුළුවන්. ඔන්න select කරලා මෙන්න මෙතන paste කරගත්තා නම් ඔන්න සාමාන්‍යයෙන් right click කරලා paste කරන්න පුළුවන්. නැත්නම් control V keyboard එකෙන් select කරාම මෙතනට paste වෙනවා. හරි. ඊට පස්සේ මෙතන network එක select කරන්න ඕනේ. ඔන්න ආපහු ඔන්න අහලා තියෙනවා මෙතන පේනවනේ. ඒ අර අතන wallet address select කරපු ගාම මෙන්න මෙතන network එක available වෙනවා. හරි. ඔන්න අපිට BSC එකෙන් select කරාට පස්සේ ඔන්න තරම් ඒ කියන්නේ සාමාන්‍ය මිනිමම් $5ට වඩා යවන්න අඩුම මිනිමම් ගාන කියන අඩුම රේන්ජ් එක තමයි $5. ඉතින් ඔයාගේ cost එක සාමාන්‍යයෙන් 0.16ක් ඒගොල්ලෝ කියන්නේ Binance එකෙන් ඒ transaction එකට fee එකක් විදිහට ගන්නවා. හරිද? මෙතන මේ දාලා තියෙන network fee එක 0.19ක් ඒගොල්ලෝ fee එකක් විසින් කපා ගන්න. කියන ඕගොල්ලෝ $5ට වඩා ගානක් කියන $10ක් දැම්මත් ඒකෙන් 0.719ක් කැපෙනවා. හරි. ඒ වගේම තමයි $100ක transaction එක කරත් 0.19ක fee එකක් Binance එකෙන් ගන්නවා. හරිද? ඊට පස්සේ මෙතන ඔයාට අවශ්‍ය ගන්න එහෙම select කරලා හරිද withdraw කියන බටන් එක ක්ලික් කරාම මෙතන බලන්න receive amount එක එනවා. දැන් මම $10ක් enter කරාම receive amount එක පෙන්නනවා 9.8යි කියලා. කියන්නේ පේනවනේ 0.19ක් ඒ fee එක විදිහට ඒගොල්ලෝ අරගෙන තියෙන Binance එකකින්. හරි. ඉතින් ඊට පස්සේ මෙතන withdraw tab එක එනවා. withdraw tab එක yellow පාටින් එනවා. හරි. ඒක කරාට පස්සේ ඔන්න transaction එකට ඔයාලා two factor authentication දීලා තියෙනවනම් two factor authentication code එකක් එයි. ඒක අනිවාර්යෙන් select කරලා දෙන්න ඕනේ. ඊට පස්සේ transaction එක success වුණාට පස්සේ විනාඩි 3ත් 5ත් අතර කාලෙකදී මෙන්න මේකේ spot wallet එක update වෙනවා.